Pas de soleil, pas de soleil, pas de soleil, la-la-la. Pas de soleil, pas de soleil, pas de soleil, la-la-la. කොහොමද ඉතින් ඔයාලා හැමෝටම මම හිතනවා ඔයාලා වෙනද වගේම ගොඩක් හොඳින් ඒ වගේම පරිස්සමෙන් ඉන්න ඇති කියලා. අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ ස්ටඩි බ්ලොග් එකක් නන් නෙවෙයි. මම හිතුවා 2024ට විෂන් බෝඩ් එකක් හදන්න ඕනේ කියලා. මට මාව කොන්ෆිඩන්ට් නැති වෙලාවට මට කිසිම මොටිවේෂන් එකක් නැති වෙලාවට මට මගේ විෂන් බෝඩ් එක දිහා බලලා මොටිවේෂන් එකක් ගන්න පුළුවන්. ඒ හින්දා තමයි මම විෂන් බෝඩ් එකක් හදන්න ඕනේ කියලා හිතුවේ. මොකද සාමාන්‍යයෙන් මම මොකක් හරි දෙයක් වුණාම ටිකක් ඕවර් තින්කින් ඒක ගැන කෙයා කරනවා. මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඒක ගැන ඕනට වඩා හිතන කෙනෙක්. එතකොට මට මගේ ගමන මගින් නවතිනවා. මම කරන්න ඕන මොනවද, මම පාඩම් කරන්න ඕනි, ඒ වගේ දේවල් ගොඩක් වෙලාවට මගෙන් අතෑරෙනවා. ඉතින් එහෙම නොවෙන්න තමයි මම හිතුවේ විෂන් බෝඩ් එකක් හදාගන්න ඕන කියලා. මට ඕන උනේ 2024 2023 වගේ නැතුව හරිම ප්‍රොඩක්ටිව් විදිහට මගේ පාඩම් වැඩවලට යොදවන්න. මම මුලින්ම කරේ Pinterest ඔයගොල්ලෝ ඒ ඇප් එක ගැන දන්නවා. මම ඒකෙන් තමයි මේ ෆොටෝස් ඔක්කොම හොයාගත්තේ, ඩවුන්ලෝඩ් කරගත්තේ. ඊට පස්සේ ඒවා Word document එකක දාලා ගානට පිළිවෙලට print කරගන්න පුළුවන් විදිහට හදාගත්තා. ගෙදර printer එකක් තියෙන නිසා මට print කරන්න නම් සල්ලි වියදම් ඕනේ නැහැ. ගෙදර printer එකට දාලා මම ඒ අවශ්‍ය දේවල් print out ගත්තා. මේ ළඟදී තමයි මම print එකට ink එක ආයෙමත් refill කරගත්ත ඉවර වෙලා තිබුණේ. ඉතින් මේ පළවෙනි කොලේ print කරලා දෙවෙනි කොලේ print කරනකොට කලර්ස් චුට්ටක් අවුල් වෙලා තිබුණේ. ඒ වුණාට ඒක කැපුවට පස්සේ නම් අවුලක් වුණේ නැහැ. මම ඊට පස්සේ ඒ ඔක්කොම print කරගත්ත ඔක්කොම ටික මට ඕන විදිහට කපා ගත්තා. ඔයාලට මෙහෙම print ගන්න ගෙදර print එකක් නැත්නම් ඔයාලට පුළුවන් මේ වගේ ෆොටෝස් ඕන තරම් තියෙනවා අපිට හොයාගන්න. ඒවා මේ කාටුන් රූප උනත් කමක් නැහැ, ඔයාලට අඳින්න ලේසිනේ. ඒවා ඔයගලන්ට අතින් අඳින්න පුළුවන්. අතින් ඇඳලා කලර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කඩෙන් උනත් මේව print out ගන්න පුළුවන්. එතකොට ඉතින් චූටි ගාණක් වියදම් වෙනවා. මේ ටික ඔක්කොම කපා ගත්තට පස්සේ මට ඕනුනේ මේක අලවන්න මොකක්ම හරි දෙයක්. ඉස්සෙල්ලාම මම රිචි ෆෝම් එකක් තමයි හෙව්වේ. ඒ වුණාට ලොකු රිචි ෆෝම් හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මම ගෙදර තිබුණ කේක් එකක් ඔතාගෙන ආව බොක්ස් එකක්. මම ඉතින් ඒ බොක්ස් එක අරගෙන ඒක මට ඕන සයිස් එකට කපා ගත්තා. ඒක තමයි මම මේ හැමදේම ඊට පස්සේ ඇලෙව්වේ. ඊට පස්සේ මම මේ වගේ පොසිටිව් තෝට්ස් වගේකුත් ලියාගත්තා. මොකද නැත්තම් රූප විතරක් තියෙනකොට මට හිතුණා නිකන් පාළුයි වගේ කියලා. ඒ හින්දා මට මාව මොටිවේෂන් වෙන විදිහේ පොසිටිව් තෝට්ස් වගේකුත් මම මගේ අතින්ම ලියාගෙන ඒවත් කපාගෙන විෂන් බෝඩ් එකේ අලවන්න ඕනේ කියලා හිතුවා. මේ තියෙන්නේ මම මේ විදිහට ලියාගත්ත පොසිටිව් තෝට්ස්. ඊට පස්සේ මම මේවා එකින් එක අර බෝඩ් එකේ තියලා බැලුවා අලවන්න පුළුවන් සයිස් එකට තියෙනවද කොහොමද කියලා. ඊට පස්සේ මම
මෙන්න මේ වගේ ඔයාලා දැන් දකිනවා වගේ කළු පාට A4 වලින් හීනි තීරු කපා ගත්තා. මට හිතුණා මේක සුදු පාටනේ බෝඩ් එක. ඒ හින්දා ටිකක් අර එළිය තියෙන මගේ බිත්තියත් සුදු පාටයි. ඉතින් මේක බෝඩ් එකත් සුදු පාටනේ. ඉතින් අර කැපිලා පේන්න ඕනේ හින්දා මං හිතුවා අවුට්ලයින් එකක් වගේ අලව ගත්තොත් හොඳයි කියලා. ඉතින් මං පාට A4 වලින් කළු පාට A4 වලින් හීනි පටි කපාගෙන ඒව මේ බෝඩ් එක වටේටම ඇලෙව්වා. එතකොට නිකන් අර ෆ්‍රේම් එකක් වගේ ලස්සනට තියෙනවනේ. මේ කළු පාට A4 ගෙදරින්ම තමා මම හොයාගත්තේ. පරණ තිබුණ A4 වගේක් තමයි මම ගත්තේ. මට මේක හදන්න ඇත්තටම වියදම් වුණේ නැතිම තරම්. කිසිම දෙයක් මම කඩෙන් ගත්තේ නෑ. හැමදේම ගෙදර තීච්ච දේවල් තමයි පාවිච්චි කරේ. ඔයාලට විෂන් බෝඩ් එකක් හදනවා නම් මේ පින්තූර print out ගත්තොත් නැත්නම් bristle බෝඩ් එකක් ගත්තොත් ඒවට නම් චූටි ගාණක් වියදම් වෙයි. මම ආයමත් සැරයක් කොළ ටික තනින් තනින් තියලා බැලුවා කොයි විදිහටද මම අලවන්න ඕනේ කියලා. මොකද එකපාරටම අලවගෙන යන්න බැහැනේ. කිසිම අයිඩියා එකක් නැතුව. ඉතින් මං තනින් තන නිකමට මේ ටික තියලා චූටි අයිඩියා එකක් ගත්තා මම කොහොමද අලවන්න ඕනේ කියලා. ඔයා 2023 අවුරුද්දේදී ප්‍රශ්න නිසා ගොඩාක් මානසික පීඩනයෙන් හිටියන. ප්‍රශ්න නිසා ගොඩාක් ඔයා ජීවිතේ එපා වෙලා හිටිය කෙනෙක් නම් ඔයා නිකමට හිතලා බලන්න 2024ත් මම ඒ වගේ කරගන්න ඕනිද කියලා. එහෙම කරගන්න ඕනේ නැහැ. අපි වෙනුවෙන් මහන්සි වෙන්න ඕනේ. අපි වෙනුවෙන් කැප වෙන්න ඕනේ. මොකද අපිටත් කියලා ජීවිතයක් තියෙනවනේ. ඒ ජීවිතේ අපේ ටාගට්ස් වලට යන්න අපිම කැප වෙන්න ඕනේ. 2024 ලබන්න තව පොඩි දවසනේ තියෙන්නේ. ඉතින් ඔයාලා මේ දවස් ටිකේ හිතලා බලන්න. 2023 දී මගේ අතින් උන වැරදි මොනවද? අතපසු වීම මොනවද? මං ඒව කොහොමද හදාගන්නේ? ඒ වගේම 2024 දී මම වර්ධනය කරගන්න ඕන ගුණාංග මොනවද? ඒ වගේම ජීවිතේට අලුතෙන් එකතු කරගන්න ඕන පුරුදු මොනවද? මම මාව වෙනස් කරගන්න කොහොමද 2024 දී මම මගේ අරමුණු වලට යන්න ඕනේ කොහොමද කියලා ඔයාලා මේ දවස් ටිකේ හිතලා බලන්න. ඔක්කොම ටික මම අලවගත්තා. ඊට පස්සේ අර උඩින් පේන තැන විෂන් බෝඩ් එක මයි විෂන් බෝඩ් කියලා ලියන්න ඕනේ. ඒකට තමයි මම ඉඩ තියාගත්තා. මම ඉස්සලාම පැන්සලෙන් ලාවට ලියාගත්තා. ඊට පස්සේ මාක පෙන් එකෙන් වටේ අඳිනවා කියලා හිතාගෙන විෂන් බෝඩ් එකක් හැදුව පළියට අපිට අපේ අරමුණු හැම දෙයක්ම ළඟා කරගන්න බෑ. ඒකට අපේ කැපවීම තියෙන්න ඕනේ. ඉතින් මම විශ්වාස කරන්නේ මම කඩාගෙන වැටෙන වෙලාවල් වල මට මේ විෂන් බෝඩ් එක දිහා බලලා මට මාවම ශක්තියක් කරගෙන නැගිටින්න මට මේ විෂන් බෝඩ් එක හයියක් වෙයි කියලා. මොකද ඒක දකින වාරයක් පාසා මට මගේ ජීවිතේට අරමුණක් තියෙනවනේ. මම මේ දේවල් කරන්න ඕනනේ කියලා මගේ හිතට මොටිවේෂන් එකක් එන හින්දා. මේ තියෙන්නේ මම හදාගත්ත ස්ටිකර්ස්. ඉතින් අර උඩ හරිය චුට්ටක් පාළුයි වගේ නිසා මම හිතුවා මේ ස්ටිකර් එකක් අලවලා චුට්ටක් ඒ හරිය අර තියෙන පාළු ගතිය නැති කරගන්න ඕනේ කියලා. මේක චුට්ටක් සුදු වැඩි වගේ. ඒ වුණාට කමක් නැහැ. මම හදපු පළවෙනි විෂන් බෝඩ් එකනේ. ලබන අවුරුද්දේ මීට වඩා ලස්සනට විෂන් බෝඩ් එකක් මම හදනවා. ඉතින් දැන්ට මේ හදාගත්ත විෂන් බෝඩ් එක මට නම් ඉතින් ලස්සනයි කියලා හිතෙනවා. ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න යන්නකෝ. මේ විෂන් බෝඩ් එකට ඇතුළත් වෙලා තියෙන්නේ 2024 දී මම ළඟා කරගන්න බලාපොරොත්තුෙන් ඉන්න දේවල්. විශේෂයෙන්ම මම YouTube වලට අලුත් කෙනෙක්නේ. ඉතින් ලබන අවුරුද්ද ඉවර වෙන්න කලින් YouTube එකේ TikTok එකේ 10k followers ලා ළඟා කරගන්න ඕනි කියලා මගේ ලොකු අදිෂ්ඨානයක් තියෙනවා. ඒ වගේම මගේ studies මගේ ඩිග්‍රී එකේ වැඩ, ඒ වගේම chartered accountancy course එකේ වැඩ ටිකත් හොඳට කරගන්න ඕනේ. ඒ වගේම මගේ මානසික නිදහස ඒක තමයි මනුස්සයට වටිනම දේ. ඒ වගේම මම මට ආදරය කරන විදිහ self care ආදරය, එතකොට
මම ෆ්‍රී වෙලාවල් වල මොනවද කරන්නේ ඕනේ වගේම හෙල්දි වෙන්න ඕන විදිහ තව ලොකුම දෙයක් තමයි මුදල් ප්‍රශ්න අපි හැමෝටම තියෙනවානේ. ඒ වගේම තමයි මම කැමති හොඳ යාළුවෝ ඇති කරගන්න මාව තේරුම් ගන්න පුළුවන් හොඳ යාළුවෝ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා 2024 දී මේ හැමදේම ළඟා කරගන්න. මේ හැමදේම නොවුනත් මෙතන තියෙන ගොඩක් දේවල් මට ළඟා කරගන්න පුළුවන් වෙයි කියලා මට ලොකු අදිෂ්ඨානයක් තියෙනවා. ගොඩක් කඩා වැටෙන වෙලාවල් වල මට මගේ අරමුණට ළඟා වෙන්න මොනවාම හරි බාධාවක් ආවහම මට මේ විෂන් බෝඩ් එක දිහා බලලා මට මාවම මොටිවේට් කරගන්න පුළුවන් වෙයි. මට මේ ටික ඔයාලට වීඩියෝ එක මුලින්මයි පෙන්වන්න තිබ්බේ. මෙන්න මේ ටොපික්ස් වලට තමයි මම ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගත්තේ. මම බලාපොරොත්තු වෙනවා ඔයාලත් පුළුවන් විදිහට විෂන් බෝඩ් එකක් හදාගනී කියලා. එතකොට ඔයාලට ලබන අවුරුද්ද මොටිවේෂන් එකක් ඇතිව ෆෝකස් එකක් ඇතිව වැඩ කරගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් මම අදට ගිහින් එන්න. ඔයාලා හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. බයි බයි.